ආයුබෝවන් යාළුවනේ. ඔයාලා මගේ SL Tech Shop YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Gmail account එකක් හදන්නේ කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අපිට like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ වලට බලා ගන්න ඕන නම් පහළ තියෙන රතු පාට subscribe button එකත් click කරලා ඒත් ළඟ තියෙන notification උත් on කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා ඔයගොල්ලන්ගේ web browser එක open කරගන්න ඕනේ. හරි, දැන් මෙතන search කරන්න create gmail account කියලා. දැන් මේ මෙතන තියෙන පළවෙනි link එක උඩ ඔයගොල්ලෝ click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහ එකක් තමයි එන්නේ. දැන් මේ මෙතන තියෙන form එක ඔයගොල්ලෝ complete කරන්න ඕනේ. මෙතනදි දෙනවා SL Tech අවසාන නම. දැන් මෙතන ඔයගොල්ලෝ දෙන්න ඕනි ඔයගොල්ලන්ගේ email එක. මම මෙතනදි දෙනවා. හරි, දැන් මෙතන ඔයගොල්ලෝ මේ හදා ගන්න ඕනේ ඔයගොල්ලන්ට password එක. හරි, දැන් මෙතන ඒ password එකත් මෙතන ඒ password එක මෙතනත් ගහන්න ඕනේ. හරි, දැන් මේ තියෙන්නේ මගේ මේ මුලපදේ මගේ password එක. ඔයාලට මෙතන මුලපදේ පෙන්වන්න කියලා ගහලා මේ මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ ගහපු එක හරිද කියලා. දැන් මෙතන ඊළඟට කියන එක උඩ ක්ලික් කරන්න. දැන් ටික වෙලාවක් යනවා. හරි, දැන් මෙතන ඔයගොල්ලන්ට ඔයගොල්ලොන්ගේ මේ මොබයිල් නම්බර් එක දෙන්න කියනවා. දැන් මෙතන ප්‍රතිතාදන තැපැලිපින. ඒ කියන්නේ ඒක ඔයගොල්ලෝ දෙන්න අවශ්‍ය නැහැ. මෙතන ඔයගොල්ලොන්ගේ උපන්දිනය දාන්න ඕනේ. මෙතන මතක තියාගන්න ඕන දෙයක් තමයි අවුරුදු 18ට වැඩි අය අඩු අයගේ එකක් දැම්මොත් ඒක පොඩි ප්‍රශ්නයක් වෙනවා. ඒක මේ ගන්න අමාරුයි. මෙතන ඒ කියන්නේ ඔයගොල්ලෝ අවුරුදු 18ට වැඩි වයසක් තමයි දාන්න ඕනේ. මෙතන මාසෙ ගන්න පුළුවන්. මෙතන distribution භාවය ඊළඟ කියන ඒ කියන්නේ next කියන එක ක්ලික් කරන්න. දැන් මේ විදිහේ මේගොල්ලෝගේ agreement එකක් එයි. ඒකට ඔයගොල්ලෝ මම එකග මේ කියන්නේ I agree කියන එක ඉංග්‍රීසියෙන් ආවොත් එතන ක්ලික් කරන්න. ඒ මෙතන මේ විදිහට ආවේ මගේ account එකක් තියෙන හින්දා. හරි, දැන් අපි අපේ account එක හදලා ඉවරයි. දැන් මම මේ ඉන්නේ Google account එක මේ තියෙන ආයුබෝවන් SL Tech Shop. හරි, දැන් මේ අපි දැන් මෙතන Gmail වලට ගියාමු. දැන් මෙතන load වෙනවා. හරි, දැන් මම ඉන්නේ Gmail එකේ. මෙතන මගේ කලින් ප්‍රොෆයිල් එක පෙන්වන්නේ. ඒ වුණාට ඕගොල්ලෝ දැන් අලුතෙන් ප්‍රොෆයිල් එකක් හැදුවොත් ඒක තමයි මෙතන පෙන්වන්නේ. මෙතනින් පුළුවන් ඕගොල්ලන්ගේ ප්‍රොෆයිල් එක වෙනස් කරන්න. හරි, දැන් මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට කැමති ප්‍රොෆයිල් එකක් දාගන්න.
මෙතන දාගන්නවා මේක ඕගොල්ලෝ එතන එක හරියට එතන මේකට සෙට් වෙන විදිහේ ප්‍රොෆයිල් එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ මේකෙදි. අන්න ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරි. දැන් මම මෙතන නිල් පාට බටන් එක කියන්නේ පැතිකඩ පින්තූරයට යොදන්න. ඒක ක්ලික් කරනවා. හරි. දැන් තව ටිකකින් මෙතන ප්‍රොෆයිල් එක වෙනස් වෙනවා මගේ. හරි. මේ තියෙන්නේ මගේ දැන් මේ ප්‍රොෆයිල් එක. ඕගොල්ලෝනේ මෙතනට සෙට් වෙන ප්‍රොෆයිල් එකක් දාගන්න. මගේ මෙතන අකුරු කැපිලා තියෙන්නේ ඒකයි. මේකට හරියට සෙට් වෙන්නේ නැති හින්දා. අද මම ඔයාලට කියලා දුන්නේ කොහොමද Gmail account එකක් හදන්නේ කියලා. එහෙනම් අපි ආයෙත් දවසක හම්බ වෙමු. ගිහිල්ලා එන්න. සුබ දවස්.